Welcome to Dilini vlog YouTube channel. Coconut water. It is properties very rich, fatty, cancer, appetite, urinary chat, also calories and vitamin B. A wrinkly date. Thank you all for using good things that are good for the body. Thanks my friends. කොහොමද යාළුවනේ අපි පොල් ගෙඩිය බිඳලා ඒ වතුර විසි කරනවා නේද? අදින් පස්සේ එහෙම කරන්න එපා. මොකද මෙම වතුර අපේ ශරීරයට හරිම ගුණයි. අපේ මුහුණ ලස්සනට තියාගන්න මේ පොල් වතුර හරිම වැදගත්. මෑත කාලේ බෝ නොවන රෝගයක් තමයි පිළිකාව. මෙම භයානක රෝගය නතර කරන්න පොල් වතුරට පුළුවනි කියලා දැනගන්න ලැබුණා. පොල් වතුර බීමෙන් අපිට විශ්මිත ගොඩ ලැබෙනවා. ශරීරයේ ඇතිවන දැවිල්ල, වමනය අඩු කිරීම, ඖෂධ ශරීරයට උරා ගැනීම, ශක්තියක් ලබා දීම, ඒ වගේ දේවල් මේ පොල් වතුරට කරන්න පුළුවන්. අපේ මුතුන් මිත්තන් මේ ගැන දන්න නිසායි අදටත් ඒ අය මේ පොල් වතුර පානය කරන්නේ. ශරීරයට අවශ්‍ය මැග්නීසියම්, යකඩ, කැල්සියම්, සින්ක් හා ඇතුළු පෝෂණ මෙහි අඩංගුයි. තවද කැලරි සහ විටමින් B වලිනුත් මෙය පොහොසත්ය. පොල් වතුර රුධිරයේ සීනි මට්ටම පාලනය කරනවා. වකුගඩු වල ඇතිවන ගල් සඳහා සුවයක් ගෙන දෙනවා කියලත් දැනගන්න ලැබුණා. මූත්‍රා ආසාදන වලට මේ ඉතාමත් කදිමයි. සමේ වියලි ගතිය නැති කරන්නත් මේ ඉතාමත් වැදගත්. මුහුණේ තිබෙන කැලැල් වලට හොඳ බෙහෙතකි මෙය. රාත්‍රියේ නින්දට යන විට ලප කැලැල් ඇති ස්ථානයේ පොල් වතුර චුට්ටක් ආලේප කරලා උදේට සෝදා හරින්න. පොල් වතුර විසි කරන්න එපා. මස්පිඩු ශක්තිමත් කරලා අස්තිවලට සෞඛ්‍ය තත්ත්වයක් වැඩි කරනවා. ඔබත් මෙය අත්හදා බලන්න. ඉතින් අදත් මගේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේ විතරක් නෙවෙයි, ඔයාලාගේ වටිනා අදහස් පහලින් comment කරන්න, like එකක් දාන්න. ඉතින් අදට සමුගන්නම්. ඔබ සැමට තෙරුවන් සරණයි.